දොර අරින්න. බුදු අම්මේ. මේ මොකක්ද මේ? තෑගි හම්බ වෙලා, තෑගි හම්බ වෙලා. කෙන්චන්ටයි රින්චන්ටයි තෑගි හම්බ වෙලා. බර බරයි ටිකක්. බරයි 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 බරයි. මේ මොනවාද? කෙන්චන්. රින්චන් මේ? අම්මෝ ඒක ඔය මොකන්ද ඔය? එයා තෑගි වල තෑගි වල තෑගි වල අපිට. හෙන ලොකු පෙට්ටියක්. තෑගි වල තෑගි වල යාළුවනේ. එයා මගේ. කෙන්චන්ටයි රින්චන්ටයි තෑගි හම්බ වෙලා. අපි බලමු මොකක්ද තියෙන්නේ කියලා ඇතුලේ. ඔකොල මොනවද එවලා කියලා තියෙන්නේ? වාව් wow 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 wow. අම්මිට තමයි මේක ලියන්න තියෙන්නේ දැන්. මොකද්ද? රංග මාමයි තුමිනි නැන්දයි ඔයාලට තෑගි එවලා තෑගි එවලා. අම්මා, එන්න එන්න ඒ තියෙන්නේ. අම්මේ. Wow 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 wow. මේකේ ලස්සන. දෙන්නට යන්න පුළුවන්ද? මටත් යන්න පුළුවන්. දෙන්නට යන්න. මාමා යන් කියලා ඔයා තල්ලු කරගෙන යන්න. වාව් වාව්. ඒක බලන්නකෝ. උස්ස ගන්න පුළුවන්ද? ඈ? ඈ? වාව්. අම්මෝ. මං මාර ආසාවෙන් හිටියේ ඕක එනකන්. ඈ තාත්ති සෙට් කරනකන් ඉන්න. ඔව්. වාව් වාව්. සෝයි සෝයි සෝයි. සෝයි සෝයි සෝයි. අවුව වැඩි වෙලාවට ෆ්ලෑෂ් කරලා තියෙන්නේ. සෝයි සෝයි සෝයි. ආයි ආයි ආයි. ආයි ආයි ආයි. හඳට යනවද? හඳට එක්කන් යන්න අම්මවත් එක්කගෙන. අර මේ දැම්ම තියෙන වඩිය. මේ මේ කවුද? කවුද? මේ මේ දෙන්න තියන්නේ. අනික යන් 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 යන්. අනේ හරි සැහැල්ලුයි. නේ? ආ පල්ලෙහාට එනකම්ම තියෙනවා. ඔව් ඉතින් ඒ අවුව වෙලාවට වැස්ස වෙලාවට ලිපිය ගත්තම එහෙම මේ අවුව වැටෙන්නේ නැති විදිහට ආ මෙතනින් මෙහා කරන්නත් පුළුවන්. බලන්න. නිදිද? හායි. කෝ ගිහින්? ළමයා මේ ප්ලේන් එකේ ඉන්නවද? නිදිද? හායි. ඉන්නවා ඉන්නවා. ඔය විදිහට එහෙනම් අපි බලන්න. අලුත් වීඩියෝ එකකින් හම්බ.